Kolambadipavati Vidvat Vurtikinge Sangam Sammelane Didahas Visi Deka Sammanulila Iye Pavattune Janadhipati Ranil Wickremesinghe Mahathage Pradhanathwayen Edi Janadhipati Varaya Vatman Vatavaranaya Pilibandava Adahas Dakvamin Mevana Vita Rata Sthavara Mattamaka Tibena Bavat E Anuwa Hadisi Neethiya Dirgha Kirime Avashyathawayak Nomathi Bavat Penwa Di Tibenawa. And now we've gone through a period of establishing Then Api Kramanukoolawa Neethiya Ha Saamaya Sthapane Karamin Visitinne. Ek Patakin Aarthike Barapatala Kadavatimat Anik Atin Deshapalak Kshetriye Kadavatimat Siddha Una. Me Barapatala Khedavachakayan Apata Takseru Karanna Bæha. Namuth Then E Hama Deyakma Yathawat Vemin Tiyenawa. Api Anagatha මුහුණ දෙන්න ඕන. ඒ අනුව තත්ත්වය සාමාන්‍ය වෙලා තියෙන හින්දා හදිසි නීතිය දීර්ඝ කිරීමේ අවශ්‍යතාවයක් මතුවෙන්නේ නැහැ. The situation here is normal and I will not be extending the emergency and I think it will lapse by end of the week. It shows that stability has returned. අද වෙන විට රට ගොඩනැංවීම වෙනුවෙන් පියවර රැසක් ගනිමින් නැති බවත් ඒ වෙනුවෙන් සියලු පාර්ශවයන්ගේ සහාය අවශ්‍ය බවත් එෙහිදී වැඩිදුරටත් අදහස් දක්වමින් ජනාධිපතිවරයා ප්‍රකාශ කළා. ඊට අමතරව ඩයස්පෝරාවේ සහාය ශ්‍රී ලංකාවට ලබා ගැනීම වෙනුවෙන් ඩයස්පෝරා කාර්යාලයක් මෙරට පිහිටවීමට රජයේ අවධානය යොමු වී ඇති බවයි ජනාධිපතිවරයා මේ අවස්ථාවට එක්වමින් පවසා ඇත්තේ. මේ අතර ශ්‍රී ලංකාවේ ළමා සංවර්ධන මධ්‍යස්ථාන සඳහා ජාතික මාර්ගෝපදේශ සහ අවම ප්‍රමිතීන් හඳුන්වා දීමට ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතාගේ අවධානය යොමුව තිබෙනවා. ජනාධිපතිවරයා ඉදිරිපත් කළ ඊට අදාළ කැබිනට් පත්‍රිකාවට පසුගියදා අමාත්‍ය මණ්ඩල අනුමැතිය හිමි වුණා. අනාගත දරුවන් වෙනුවෙන් ගුණාත්මක සේවාවක් සැපයීම සඳහා ළමා සංවර්ධන මධ්‍යස්ථාන සඳහා පළාත් මට්ටමින් සකස් කරන ලද මාර්ගෝපදේශන සහ ප්‍රතිපත්ති දැනටමත් ක්‍රියාත්මක නමුත් ඊට ජාතික ප්‍රතිපත්ති රාමුවක් ඇති කරලීමේ අවශ්‍යතාවයද ජනාධිපතිවරයා අවධාරණය කර තිබෙනවා. ජාතික ළමා රක්ෂණ අධිකාරිය මගින් ඉදිරිපත් කර තිබෙන මෙම ජාතික මාර්ගෝපදේශය රට පුරා ඇති සියලු ළමා සංවර්ධන මධ්‍යස්ථාන ආවරණය වන පරිදි ක්‍රියාත්මක කිරීමටයි සැලසුම් කර ඇත්තේ. ශ්‍රී ප්‍රවීණීන් මෙන්ම ළමා සංවර්ධන මධ්‍යස්ථානවල කටයුතු කරන ලබන නිලධාරීන් සහ කාර්යමණ්ඩලවල දායකත්වයෙන් මෙම ජාතික මාර්ගෝපදේශ සහ ප්‍රමිතීන් සකස් කර ඇති බවයි ජනාධිපති මාධ්‍යංශයේ නිකුත් කළ විශේෂ නිවේදනයක දැක්වෙන්නේ.